श्रीलंका इतिहास बिहेवन वेड बेरी लोसम लोस जनाधिपति तमाइ मे नंदसेन गोटावे राजपक्ष जनाधिपति अद मुल हटम नारे मेक मिनसुन खंड बोन वक्री नैन सीर बड़ गिनी गण सीमेंट को गणंगी मैं गणंगो सीमेंटी किरीपीठी सीर खई पड़गंध पड़सो इधर मे गोटा विरा जनाधिपति रगती मिलोदिया मह मोड मोड जनाधिपति हाल की हाल रुपये असूगा हाल नी दुपय देशी विराती जनाधिपति स्थानीय के लिए पीसुने जनाधिपति कम ग्राम से कम सुने मिलो मध्य मोड मोड जनाधिपति के किसी में पोहरगेन नत्र इतने आप दवस मे मिन कैंद महा मिनसुरी हिंगन बोट पत्करा वाहन अधिक मिल किसी मध्य इन पीट हन हमने वे कटे परंपरा कोटि दिग के जनाधिपति मे राजपक्ष आपट एरिए अहिंस मिन एरिए राजपक्ष राजपक्ष साली को हिंदा राजपक्ष गिवाल दौर को गुआना हेम तेनम दी पदी वाहन वाहन रेसिया शेर मगर मिलो मह जनाधिपति वरिनी उदू अम्मोदर तुना मिन मुन कट कन्नवीधि मे अवृद्ध दिख रेहमन सौभाग्य हेम तेनम गैस पोली मुखद पोली तेल पोली मिन तेल पोली मेरी बेटा इशू दिया गाना तो इन ओ जनाधिपति का मे खाट हर दिन मे कर वर्ण मिलो दिया सही दिन अरे काल का बैसी मुदल थी अब वचने खरीद किया बैनी थी एट लियला को बला को लियला तीन वचने किया बैन एक गुत गुत किया मलपति अकुल बैरी मुदल थी और एक मना दाने आरती आरती की क्या किसी अम्म दाने थी मुदल थी करो लेदा मेरा हटा संपूर्ण अन्न तारक अमेरिकन खार दी के विश्वनी संशोधन करना उदयगम पिल उलुबक्का किया पूर्वशी भाई संशोधन बैसी लदागा मुना जनाधिपति तेल गेन्नोनी लग साली तीया महामुहूर्त मेद नैपाकर मुनाद मे प्रमादास्तु को अहिंसक साली तीस देखाने फनास देखा तेल ने साली गिवलती गाने पीनट हम नोमिले पड़ी आना मन सीर हम आना वाहन गोटाल एक हर विपक्ष हजिपेट हत भागने रणी लिखम सिंह वेड़ती बुरा मे मादीसरा कैगन इच्छर मेवकर मेवकर अहिंस मिश्र मित्र दुखी दी अद मनुष्य हमकर कुल मन जीवते पुलवं दुप मे दूर किरीपे कटे अहमद रुपये कुड़ी रुपये मैं कुड़ी हम किपे कटे गा खंडी मन सर गिदर बला कलपना सर याको जनाल गोटा भी नंद से मोड़े पउल हिर मोड़ मोड़ मिनी मामल मिनी हाई खटिम की मे गल मोड़े अभी तहुना वेडर नैने कथा कर गल मोड़ो अभी कुछ महान शिव मिन चांदे सौभाग्य देख सौभाग्य देख मे वचन मे तर बेरा मुख मैं जीव तेरा चांदे एक कथा कर इन उठे एमती वो कैबिनेट एमती वो राज्य गोटा ने तोपिन पुल विरुद्ध कथा करी उठने तो प्लान कर जाति अब राजपक्ष बलपंकोली तोपिकोर से साली को देश पालन हेमे काम हेमन हेमे कारम साली तीर देश पालन हेमे कारम हट नाकिनी मेरे हट पालन करे वल पाया गुड पाया इन्े उन्न मेरे हट पालन कर तरुण नायक मेरे हट वार दिने मेवर ममत्व की सीर दिना वाक्यों मेवर मे काल खाने चांदे जीवित मे काल खाने राजपक्ष हेंदिगेला महा हेत्त लाइट दीगा खन दीगा मिलोदिया दीगा बेने वन तोपिट
තොපේ කයියයි පඩගඳයි විතරන් තියෙන්නේ ඈ කර්නල් ගෝඨාභය මම සායම් මේ දහන එක මම ඈ කර්නල් ගෝඨාභයට කියන්නේ පිස්සු කෙලින තෝක දෙන්න කාට හරි වැඩ බැරි මෑත ඉතිහාසයේ මේ ලංකාවේ රජවරුන්ගෙන් බිහි වුණ පජාතිම ජනාධිපතිවරයා මෙලොවම රහන් නැති වැඩ බැරි කයිවාරුවක් ඉඳපිට මහා මූසලම ජනාධිපති කෙනෙක් වැඩක්ම නැහැ මිනිස්සු මා දුක් විඳිනවා මෙතන ඒව ගැන කිසියම්ම දෙයක් බලන්නේ නැහැ ජනාධිපතිතුමා මේවා කියන්නේ නැතුව මේ වෙන කාටද කියන්නේ බැරි නම් මගුල දෙන්න එපා බෑනේ කරන්න මොකක්ද ඈද මේ රට මේවා කරන්නේ කාල් කිලෝ කවද්ද කෑවි කියන රුපියල් 200 දෙමිහි පෙන්ෂන් එකේ මිනිහුර ජීවත් වෙන්න පුළුවන්ද කුලි වැඩක් කරලා ජීවත් වෙන්න පුළුවන්ද ඈ රුපියල් 40,000ක් පෙන්ෂන් එක අරගෙන මොනවද ඒක ගේන්න පුළුවන් කියන ළමයි 3-4 දෙනෙක් මටත් ඉන්නවා ඈ පුළුවන්ද කියන මේ අධ්‍යාපනය ලබන දරුවන්ට රෙදි කෑල්ල කීයද ගණන් කියන්නකෝ හාල් කිලෝ එක රුපියල් 300 අපි හාල් කඩින්න කන්නේ ඒක කොච්චර ගණන්ද කියන්නකෝ ඈ අපි බඩගින්න මරන්න හදන්නේ උඹලා ඈ තොපිට නම් සැප විඳින සල්ලි තියෙන තොපේ පැන්ඩෝරා පේපර් එකේ කියා තියෙන එකේක යකෝ හඩට බඩු ගෙනාපන් ඉල හඩ ළඟ ඩොලර් තියාගෙන තොපිට මිනිස්සු මේ මට පිට රට ඉඳන් මිනිස්සු කතා කරනවා තොපි ඉන්න තාක් කලුන් එවන්නේ නැහැ ඒකවා සල්ලි තොපි පෙන්නන්න බෑ මොකද්ද යකෝ අර මහ බැංකුවට දාලා තියෙනවා මෙලෝ රහක් නැති එකෙක් ඉන්න දාලා ඉන්න අජිත් නිවල් කබ්රාල් කියලා ඈ උන්ට පුළුවන් ද හරියට මේකක් කරන්න මුදල් ඇමතිර ඌට කොලේ බලන කතා කරන්න පුළුවන් කියාපල්ලකෝ ගොත ගගහනේ කතා කරන්න ඌට සිංහලත් බෑ ඉංග්‍රීසිත් බෑ දෙමළත් බෑ මෙලෝම දෙයක් බෑනේ අකුරක් බැරි එකේ කියකෝ මුදල් ඇමති කරලා ශ්‍රී ලංකාවේ ඉතින් කොහෙද යකෝ රටක් මේවා කරන්නේ ඉන්න ජනාධිපතිවරයාටත් මෙලෝ දෙයක්ම තේරෙන්නේ නැති මිනිස්සෙක්නේ හමුදා නිලධාරියෙක් ඒ මිනිස්සයා දන්නේ හමුදාව ගැන විතරයි ඈ මේවා ඔක්කොර මහින්ද රාජපක්ෂ වා කියන්නුනේ මේ මහින්ද රාජපක්ෂ තමයි මේ සම්පූර්ණ මිනිස්සු වාගේ දැන් කුළුණ තොපි කන්නද කියන තොපි හදපු නෙළුම් කුළුණුයි ඈ අර මහ කැලෑ මැද සම්බන්ධ ශාලාවල් හදලා හම්බන්තොට මේවා කරලා මෙලෝම දැන් තොපි දැන් මේක අහසත් විකුණනවා කියන්නේ තොපි අම්මගේ අප්පගේ බූදලයක් නෙමෙයි මේක අහස විකුණන්න මේ මතු උපදින පරම්පරාවට තියෙන පෙර මේ දේවල් ඔක්කොම උබලා මේ සේරම විකුණලා විකුණලා දැන් මොනවද කවුද යකෝ මේ ඈ ඊළඟ ඉන්න පරම්පරාව යකෝ තොපිට හෙන ඉල්ලන්නේ යකෝ පළයල්ලා යන්න තොපි සේරම ටික මක බෑවිලා තොපි 225 දෙනාම වැඩක් නෑ යකෝ තොපි 225 වැඩක් නෑ තොපි මහා කාලකන්නිම જાතිය අබ්බා මේ අයින්සක මිනිස්සු මොන තරම් දුක් විඳිනවද කියලා අපි උබලා අද ගම් වලට හැල බලාපියකෝ ඈ තොපි ආවේ කොහමද සෞභාග්‍ය උදා කරලා අරලා අබ්බ උදා කරන මේක උදා කරනවා කියලා නේද තොපිට මෙලොවම දෙයක් බෑ යකෝ තොපි ගාව එයකෝ අර ගෑස් එකකින් එකලා ලස්ස 35 පඩිය දෙන්නේ මොකද ඔය පඩිය හදපු එක කවුද කියලා අපි යකෝ තොපි අර කොන පිස්සු මග කියන එක එවුන් නේද ඔවට දාලා තියෙන්නේ උන්ට යකෝ ලස්ස 35 පඩි දෙන්නේ මොකටද ඈ ලස්ස දෙකක් ඉඳ පඩි දුනහම මදිද ඔක උන්ට යාන වාහන නිල නිවාස සේරම දෙනව නේද තොපි ඔව හදා තොපේ ගජ මිතුරන්ට යාළුවොන්ටයි තොපිට ගොට්ටාලුපේ උන්ට තොපි බං එදා ඉඳන් කරේ මංකොල්ල කණේ කරේ මේ රට තොප හරිනම් රක ජනාධිපති කරේ පත් වෙන එක මේ සම්පූර්ණ දේශපාලඥයන් ඒව සේරම රාජසන්ත කර මහ බණ්ඩාර දරිට ගන්න ඕනේ එහෙම ගත්තොත් මේ රට මේව කරන්න පුළුවන් තොපි හැම එකම බාර් පෝමිටුයි අර පෝමිටුයි මේ පෝමිටුයි වැලි කපන්නේ තොපි කැලෑ කපන්නේ තොපි ඈ පතල් අනවසරින් ඒව කරන්නේ තොපි සේරම කරන්නේ තොපි නේ බා අපි කරනවද අපි මොනවද කරලා තියෙන්නේ කියපන් අපි රට සේවය කරලා තියෙන අවුරුදු 22ක්ම සේවය කරලා තියෙන්නේ අනවසර කිසියම් දෙයක් අපි කරලා තියෙනවද කියපන් කැලයක් අර හිටවල තියෙන්නේ මුළුතිව් කැලේ හිටද යකෝ අපි ගහක් අර කවලා නැහැ යකෝ ඈ කපන්න දීලත් නැහැ යකෝ මම ඉන්නකන් දීලා නැහැ මිනිස්සුන්ට ඈ පරිසරයටත් ඒ වගේ ආදරේ කරා මිනිස්සුන්වත් ආදරේ කරා ඈ තොපි මහා කාලකන්නිම දාචක් යකෝ ඈ මේ යෝසලා බයරිම තැන යකෝ මම මේ කතා කරන්නේ ඈ තොපිට බය නැහැ යකෝ තොපි මේ මාව මරන්නත් උත්සාහ කරනවා කියලා මම දන්නවා ඈ එකේ කයවන්නේ අර ජයවික්‍රම කියන එක එවන් ගාඩ් එකේ මෙතන මේ මම උත්තු බලන්න ඈ මං ගැන හෙව්වා ඌ මොකද එවන් ගාඩ් එකට මොකද අමාරු මං ගැන හොයන්න ඈ ජයන්තිපුර හතරැලේ ජයවික්‍රම උගේ පුතාර මේ සාමසාධක හමුදාර කියලා මැරුනේ ඒක ආයෙන්නේ මෙතන ඈ ඌ ඈ මෙතන හැල ඔක්කොම විස්තර කියලා යන්නේ සේරමට කාලකන්ණියා ඈ තොපිට යකෝ බනින්න නැතු වෙන මොකන්ද කරන්නේ තොපි හොඳ කියන්නද කියන්නේ අපි හැමදාම හිටියේ බලේ අඩු පැත්තේ අද ඉන්නේ බලේ අඩු බලේ තියෙන කාලේ පැත්තේ කොහොමද කන්නේ බලේ තියෙන එක තමයි හැම එකම අසාධාරණ කරන් කරන්නේ අහිංසක මිනිස්සුන්ට යකෝ බඩු ගෙන්න අපි ළඟ ඩොලර් තියාගෙන මහ මුහුදේ ගෑස් නැව් ඉන්දර නැව් සේරම තියාගෙන මේව කරන්නේ යකෝ තොපි කාලකන්ණි 70